LSC හෂාප්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයාලට කලින් වීඩියෝ එකේදී කිව්ව විදිහට product කියන option එක ගැන සම්පූර්ණ විස්තරයක් පැහැදිලි කරන්න. ඉතින් මේ දරස් එකේ සෙලර් කෙනෙක් විදිහට ඉන්න ආස කෙනෙක්, ඒ කියන්නේ සෙලර් කෙනෙක් විදිහට බඩු විකුණන්න කැමති කෙනෙක් අනිවාර්යයෙන්ම මේ මගේ ටියුටෝරියල් ලිස්ට් එක බලන්න. ඔයාලට ලොකු දැනුමක් ගන්න පුළුවන්. මොකද මම දරස් එකේ සෙලර් කෙනෙක් නිසා. හරි. අපි වීඩියෝ එකට සෙට් වෙලා ඊටු ටික මෙතන ඉඳලා කතා කරමු. ඉතින් යාළුවනේ ඔයාට මෙතන manage product වලට ආපුවාම ඔයාට බලා ගන්න පුළුවන් manage product, new add product, media center, manage image, bulk and edit කියන option කිහිපේ මේ විදිහට පහළට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඊතලයේ උඩින් තමයි ඒක ඔයාට ලබා ගැනීමට හැකියාව තියෙන්නේ. ඉතින් යාළුවනේ මම කලින් වීඩියෝ එකේ කිව්ව විදිහට මේ මෙතන තියෙන මෙන්න මේ product, order and reuse, sellers tools, sponsor solution, seller address, finance, Daras University, seller support, මෙන්න මේ කියන option කිහිපය මම වෙනම වීඩියෝ වලින් ඔයාලට පැහැදිලි කරලා දෙනවා කියලා කිව්වා. ඉතින් ඒකේ පළවෙනි වීඩියෝ එක විදියට තමයි අද මම මේ products කියන option එක ගෙනාවේ. ඉතින් සිංහලෙන් හැමදේම දැනගන්න දරස් එකේ සෙල් කරන්න කැමති අයත් අපිත් එක්ක එකතු වෙලා මේ වීඩියෝ පෙළත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් මේ manage product කියන option එක ගත්තාම අපි බලමු මේ manage product කියන option එක මෙන්න මේ විදිහට තමයි ඔයාට බලා ගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් එතන ඔයාට බලා ගන්න පුළුවන් option all, online, default, pending, out of stock, inactive, suspension, delete කියන option කිහිපය ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් එතනදී online කියන option එකකින් ඔයාලට පෙන්눔 කරන්නේ දැනට ඔයාගේ online තියෙන, ඒ කියන්නේ publish වෙලා තියෙන item ටික තමයි මේ විදිහට පල්ලයට වට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ default කියලා කියන option එකකින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයා item එකක් add කරනකොට ඒක මගදී නවත්තලා save කරලා තියාගන්න පුළුවන් option එක මෙතනින් බලා ගන්න තියෙන්නේ. ඊට පස්සේ pending QC කියලා කියන්නේ අපි අලුතෙන් product එකක් add කරපුවාම යාළුවනේ ඒ product එක දරස් එකකින් approve කරන්න දින 2-3ක් වගේ සුළු කාලයක් ගන්නවා. ඒ කාලෙදී ඔයාගේ product එක මෙන්න මේ pending QC කියන option එකේ තමයි මෙයාලා තියාගෙන තියෙන්නේ. ඒ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් out of stock කියලා කියන්නේ ඔයාගේ online තියෙන product එකක් හදිසියෙම ස්ටොක් එක 0 වෙනවා නම්, ඒ කියන්නේ ඔයාගේ බඩු විකුණලා ස්ටොක් එක 0 වෙනවා නම් මෙන්න මේ ඔප්ෂන් එකේ තමයි out of stock කියන ඔප්ෂන් එකට තමයි එන්නේ. ඒ වගේම තමයි inactive කියන ඔප්ෂන් එක ගත්තොත් යාළුවනේ මෙතනදි වෙන්නේ ඔයා item විකුණලා අන්තිමට ඔයාට මේකේ ස්ටොක් නැත්තම් ඔයා මේක inactive කරලා දානවා. ඒ කියන්නේ active තියෙන එක ඔයාට deactivate කරන්න හැකියාවක් තියෙනවා. ඒ deactivate කරන option එක තමයි deactivate කරපුවාම ඔයාගේ product, ඒ deactivate කරන product ටික මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම suspension කියලා කියන්නේ ඔයා දරස් එකේ තියෙන rules වලට අනුගත වෙන්නේ නැතුව ඔයා item විකුණලා හරි එහෙම නැත්නම් ගොඩක් return වෙනවා නම් ඒ වගේ item තමයි එයාලා මෙන්න මේ suspension කියන option එකට ඇතුළත් කරන්නේ. ඒක කිසිම ආකාරයකින් ඔයාට නැවත රිලීස් කරගැනීමේ හැකියාවක් නැහැ. ඒ වගේම තමයි delete කියන option එක. ඔයා item එකක් delete කරොත් මෙන්න මෙතන තමයි ඔයාගේ item එක recycle bin එකක් විදියට save වෙලා තියෙන්නේ. ඉතින් මෙතනින් ඔයාට restore කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ විදියට තමයි මේ manage product කියන option එක ඔයාට දැනගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඊළඟට යාළුවනේ අපි බලමු new add product කියන option එක ගත්තොත් ඉතින් යාළුවනේ මම මේක විස්තර කරන්න යන්නේ නැහැ. මොකද මම product එකක් මුල ඉඳලා
හරියට කොහොමද ෆොටෝස් ටික හදාගෙන කොහොමද හරියටම දාන්නේ කියලා මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒක අනිවාර්යයෙන්ම බලන්න. ඒකේ තමයි ඔයාට හරියන විදිහට ඒ කියන්නේ ඩරාස් එකට ගැලපෙන විදිහට ඔයාට ප්‍රොඩක්ට් එකේ ෆොටෝස් ටික දාගෙන ඩිස්ක්‍රිප්ෂන් ටික දාගෙන මිලක් දාගෙන කොහොමද මේක කරන්න කියන එක මම එතනදී හඳුන්වලා දෙනවා. ඒ නිසා මම මේක ගැන කතා කරන්නේ නැහැ මෙතනදී. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මීඩියා සෙන්ටර්. මීඩියා සෙන්ටර් කියලා ගත්තොත් යාළුවනේ මීඩියා සෙන්ටර් එකේදී වෙන්නේ ඔයා ප්‍රොඩක්ට් වලට ඇතුළත් කරගන්න ඉමේජස් ටික තමයි මෙතන මේ විදිහට තියෙන්නේ. මෙන්න මෙතනින් අප්ලෝඩ් ඉමේජ් කියන ඔප්ෂන් එකකින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ කම්පියුටරේ හරි ෆෝන් එකේ හරි තියෙන ෆොටෝස් ටික මෙතනට අප්ලෝඩ් කර ගැනීමට. ඉතින් මෙතන තියෙන ඒ වගේ ඔප්ෂන් එකක්. ඊළඟට අපි බලමු manage image කියලා කියන්නේ මේ වෙනකොට ඔයාගේ item වලට ඔයා ඉස්සරහට දාලා තියෙන ෆොටෝස් එක. ඒ ෆොටෝස් එක ඔයා ෆොටෝස් ගොඩක් දාලා තිනවා. ඔයාට මෙතනින් මේව ඇදලා චේන්ජ් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඒක තමයි මෙතන මේ ඔප්ෂන් එකකින් යාලා දීලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ඊළඟ අවස්ථාව අපි ගත්තොත් bulk and edit කියන ඔප්ෂන් එක. ඉතින් මේ මෙතන ඔයාලට ප්‍රොඩක්ට් ඔයාගේ බල්ක් එක ඇඩ් කර ගැනීම හැකියාවක් තියෙනවා මේ විදිහට. ඉතින් මේ සම්බන්ධව වැඩි දුර මොනවා හරි ඔයාට දැනගන්න තියෙනවා නම් එක්ක මට මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් ඩරාස්ලාගේ සෙලර් හොට්ලයින් ඒ කියන්නේ සෙලර්ස්ලා සම්බන්ධ කරගන්න පුළුවන් හොට්ලයින් නම්බර එකක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් මේ හොට්ලයින් නම්බර එකට කතා කරොත් ඔයාට ගොඩක් වැදගත් විදිහට ගොඩක් දේවල් දැනගැනීමේ හැකියාවක් තියෙනවා. එයාලගේ කස්ටමර් සර්විස් එක ගොඩක් හොඳයි. ඒ නිසා ඔයාට ගොඩක් තොරතුරු එයාලගෙන් ලබා ගන්නත් පුළුවන්. නැතහොත් අනිවාර්යයෙන්ම මට මැසේජ් එකක් දාන්න. මම ඔයාලට ඒ අවශ්‍ය දේවල් කියලා දෙන්නම්. ඉතින් යාළුවනේ LSC හෂා බ්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරලා අපිත් එක්ක දිගටම ඇඳලා ඉන්න. ඊළඟට මම කියලා දෙන ඊළඟ වීඩියෝ එකේදී මම කියලා දෙන්නේ order and reviews කියන option එක. මේක තමයි අපේ sellers-ලට ගොඩක් වැදගත් වෙන option එක. ඉතින් වැඩි කල නොයා මම මේ වීඩියෝ එකත් ඉක්මනින් ගේන්න. එහෙනම් අදට මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.